මචංලා, අද අපි කතා කරන්නේ නිකම්ම නිකම් මෝටර් සයිකල් දෙකක් ගැන නෙවෙයි. 90 දශකයේ ඉඳන් අද වෙනකම් ලෝකෙම හොල්ලපු ලංකාවේ අපේ කොල්ලන්ගේ හීනයක් වුණු යකඩ හීන දෙකක් ගැන. ඒ තමයි Yamaha TTR 250 සහ Suzuki Jibal 250 XC. ඔයා ළඟ මේ බයික් එකක් තියෙනවා නම් ඔයා පදින්නේ නිකම්ම වාහනයක් නෙවෙයි, ඉතිහාසයක්. පළමු ලෙජන්ඩ් එක Yamaha TTR 250, the bulletproof legend. මුලින්ම බලමු Yamaha TTR 250 එක ගැන. 1993 ඉඳන් 2006 වෙනකන් ආපු මේ බයික් එක කඩන්න බැරි බුලට් ප්‍රූෆ් බයික් එකක් විදියටයි ප්‍රසිද්ධ. මේකේ ප්‍රධාන මාදිලි තුනක් ආවා. පිරිසිදු මඩ පාරට ආපු ඕපන් එන්ඩූරෝ, ටිකක් ටුවරින් පැත්තට බර රෙයිඩ් එක සහ පස්සේ කාලෙක ආපු US model එක. ලීටර් 9.5ක ටැංකියක් එක්ක එන මේකේ තියෙන්නේ එයාර් කූල්ඩ් DOHC එන්ජිමක්. අශ්ව බල 28ක ජවයක් තියෙන මේ යකඩ කඳ ඕනෑම මඩ ගොඩකින් හාරාගෙන ඉස්සරහට යන්න උපන් හපන්. දැන් එමු අනිත් පැත්තට. Suzuki Jibal 250 XC. මේක නිකම්ම බයික් එකක් නෙවෙයි. ඒ කාලේ ආපු මාර වැඩක්. ඔයාලා දන්නවද? 90 දශකයේ අගභාගයේ ආපු Jibal XC model එකේ හැන්ඩල් බාර් එක උඩම GPS එකක් ආවා. ඒ කාලේ GPS කියන්නේ හිතා ගන්නවත් බැරි දෙයක්. අශ්ව බල 31ක්. ඒ කියන්නේ TTR එකට වඩා ජවයක් මෙයාට තියෙනවා. ලීටර් 17ක දැවැන්ත ටැංකියකුයි අඩි 2ක් විතර ඈතට පේන රවුම් ලාම්පුවයි නිසා මේක දිගු දුර සංචාරවල අසහාය රජා වුණා. කවුද ඇත්තටම දිනන්නේ? දැන් හිතන්න මේ දෙන්න රේස් එකක් යනවා කියලා. කවුද දිනන්නේ? ඔන්න අහගන්න. පාර පටුයි නම්, වංගු වැඩි නම්, ගැඹුරු මඩ තියෙනව නම් අනිවාර්යෙන්ම දිනන්නේ Yamaha TTR 250. ඒකේ තියෙන සැහැල්ලු බව සහ ෆ්ලෙක්සිබල් ගතිය නිසා ඕනෑම පටු තැනකින් රිංගලා යන්න TTR එකට පුළුවන්. හැබැයි පාර ටිකක් පළල් නම්, බොරළු පාරවල් වල කිලෝමීටර් 100 ගණනක් යන්න තියෙනව නම් එතනදී දිනන්නේ Suzuki Jibal 250 XC. ඒකේ තියෙන ඔයිල් කූල්ඩ් එන්ජිම රත් වෙන්නේ නැතුව පැය ගණනක් එක දිගට දුවන්න පුළුවන්. ඒ වගේම 17 ලීටර් ටැංකිය නිසා අනිත් අය ෂෙඩ් හොයද්දි ජිබල් එක පියාඹනවා. අවසාන තීරණය. ඉතින් යාළුවනේ, මේ බයික් දෙකම ලෙජන්ඩ්ස්ලා. TTR එක හාඩ්කෝර් ඩර්ට් බයික් එකක් නම් ජිබල් එක කියන්නේ අල්ටිමේට් ඇඩ්වෙන්චර් මැෂින් එකක්. ඔයා ළඟ මේ බයික් එකක් තියෙනවා නම් ඒක ආඩම්බරෙන් තියාගන්න. මොකද අද එන අලුත් ප්ලාස්ටික් බයික් වලට මේවායේ තියෙන ලෙජන්ඩරි ගතිය කවදාවත් ගන්න බැහැ. දැන් ඔයාලගේ වාරි. ඔයා ළඟ මේ බයික් එකක් තියෙනවා නම් ඒක පදිනකොට දැනෙන ගැම්ම පහලින් කමෙන්ට් කරන්න. ඔයා කැමතිම බයික් එක මොකක්ද? TTR ද ජිබල් ද? වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා තවත් මේ වගේ වීඩියෝ බලන්න අපිව ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ජය වේවා.